Ishar kami. Putih dua lembut dalam permainan. Enon itu putih. Right. Kali. Tapi ada patang kamu. Ada pikera, ada sisi ek. Right. Sisi ek. Ada sisi ek. Visi dekat amai ada ti. Right. Kali. Dedas visi eke visi devani ga tung meni pitu e tiyenne meka right tung meni pitu e tiyenne visi devani ga eke tiyena pote bhajane ekata allana uparima jala pramanaya liter 2 ki ehi milliliter 750 ka jala pramanayak athi athara eya sampurnayen piravimada tava kopamana jala pramanayak avashya. Mukad deh ya, bajane akti ya no, minne me bajane itu, sempurna malla liter dekai, hari, piren nama jamma, piren nama jamma mal liter dekai, hari, right, ekai dia, ekai bajane, sempurna darita, deng api denggan none, liter mililiter atau re, sambande ne dari, kau lari babek kian warna putih. Liter ekak kiyanne milliliter kiyada? Milliliter 10යි. Very good. Milliliter 10යි. Menna meka danagannu one. Meka danna naththam apita metarin ehata yanna bae neida? Chutta penna neida puthe kiyala oba. Right, hari. Liter ekak kiyanne milliliter 10යි. Ehemanam apita kiyana me bhajane liter 2 nan api dannawa milliliter walin gattot kiyada 2000 den apita kiyanawa meke milliliter 750k tiyanalu menna mehema liter 2 bhajane milliliter 750k jalaya tiyanawalu hari hari apen ahanne meka sampurna purawanna kochcharak oneida kiyala neida right ehemana api dedahin adu karan nona 750 kya iye meke 750 tiyenawa neda right dedahin 750 giyama kiyada binduwai eh 5 2 1 1250 neda meka liter neme milliliter wenno ne meka milliliter uttare milliliter 1250 hari. Right. Onna puthe eka puluwan nan 2020 gana. 2020 gana. Hari. 25. 25. Eka tank eka jale liter 10ak milliliter 500akd. Tawat tank eka liter 8ak saha milliliter 600akd atha. Tanki deke jala pramana atara wenasa kochcharada kiyala ahanne. Eka tanki ekak tiyena liter 10ayi milliliter 500ayi. Anith tanki ekak tiyenawa liter 8ayi milliliter 600ayi. Anna apita lesima de den meka milliliter karagatta nan api dannawa 10ayi 500ayi ne 10500ayi milliliter. Metana liter 8ak kiyana 8000 ekai 600 unama 8600 milliliter hari dan meken meka puthe adu karanna one adu karama kiya denne binduwen binduwa binduwai binduwen binduwa binduwai 15en 6ak giyama 9ai neda metanin metana etoṭa මේ පැත්තේ එකක් අරගෙන තියෙන්නේ 9 8ක් 1යි. මෙතන බිංදුවක්. අන්න 1900යි. 1900යි කියන්නේ ලීටර් 1යි මිලිලීටර් 900යි. මේක තමයි උත්තරේ. හරි නේ? රයිට් අපි බලමු තව ඒ වගේ ඒවා තියෙනවද කියලා. ලීටර් මිලිලීටර් ගණන්.
දෙදස් දහනමේ බලමු. ඔමේ ඔයිට ජාතක කතාව බලන්නකෝ. ආවක. හරි හරි ඔය දාගන්න. අපන්න ජාතක පුතේ තියනවා අපිට. හරි. දෙදස් දහනමයේ 28 වෙනි ගාන. හරිනේ මේක ඇවිල්ලා 8 වෙනි පිටුව. මගේ ටියුට් එකේ නම්. දෙදස් දහනමයේ හරි බලන්න ජලය ලීටර 12ක් සහ මිලිලීටර 500ක් පිරවිය හැකි ටැංකියක 4න් 1ක ප්‍රමාණයක් ජලය පුරවා තිබුණි. ජල ටැංකිය සම්පූර්ණයෙන් පිරවීමට තව කොපමණ ජල ප්‍රමාණයක් අවශ්‍යද කියලා අහන්නේ. හරි. එතකොට අපි මෙහෙම බලමු. දැන් සම්පූර්ණ ටැංකියෙන් 4න් 1ක් නේ පුතේ පිරලා තියෙනවා කියන්නේ. ප්‍රයි පුරවා තිබුණේ. එතකොට ජලය තියෙනවා ලීටර් 12යි මිලිලීටර් 500ක්. එතකොට අපි දන්නවා 12500යි නේද? මේකෙන් 4න් 1ක් පිරලා තිබ්බනම් අපි බලන්න ඕනේ 4න් 1ක් කියන්නේ කොච්චරක්ද කියලා. බලමු. මේක 4න් බෙදමු. 25. එතකොට 4 වරක් 3යි නේද? නේ? 125යි නේද එන්නේ බෙදුවා. රයි බබාලා බලන්නකෝ බෙදලා 3125. කියන්නේ මේ කාලම් කියන්නේ 3125යි. එතකොට 4න් 1ක් අපිට ඒ වගේ ඒවා තව 3ක් දාන්න ඕනේ නේද? අන්න එහෙනම් 3125 කියන එක අපි වැඩි කරනවා 3ෙන්. එතකොට අපිට උත්තරේ එනවා 9375. ඒ කියන්නේ ලීටර් 9යි මිලිලීටර් 375යි. ඔක තමයි උත්තරේ. හරි. රයිට්. ඔක ලියා ගන්න බලන්න පුතේ. ඔය ටික. මේ හදලා තියෙන කවුද? අර කවුද? ධම්මික පෙරේ. ආර ඉස්සලෙදි අරගෙන. සමහර බබාලගේ ශබ්ද ඇහෙනවා මියුට් කරගන්න. බලන්න අපේගේ නෑමෙය. උතේ ඉවරනාම කියන්න ලියලා. ඉවරයි සර්.
ඉවරයි නේද පේනවා පුතේ ගොඩක් අය ඉවරයි හරි උඩේක මං චුට්ටක් තිබ්බේ තව ලියපු නැති බබාලා ඉන්නවද දන්නේ නැති නිසා පුතේ 2018 25 වෙනි ගාන තියෙනවා එතකොට මගේ ඩියුට් එකේ නම් 10 වෙනි පිටුව ඒකේ බලන්න මෙන්න මෙහෙම එකක් තියෙනවා 2018 25 හරි මේකේ තියෙනවා පුතේ මෙන්න මෙහෙම වාදනය right මේ භාජනයේ අපිට කියනවා 400යි මිලිලීටර් භාජනයක්. හරි මේකේ ගහලා තියෙනවා මේ 100යි 200යි 300යි 400යි. හරිනේ. right මේකේ මිලිලීටර් කියන එකක් දෙන්න ඕනේ. හරි මෙන්න මේ විදිහට භාජනයක් තියෙනවා. හරි right එතකොට මේකේ අපිට කියනවා ඒකේ කොටසකට ජලය පුරවලා තියෙනවා හරි ඒ භාජනය සම්පූර්ණයෙන් පුරවන්න තව කොච්චරක් ඕනේද කියලා අහලා තිනවා මෙන්න මෙච්චරක් තියෙනවා නේ අන්න මේක පුතේ බැලුවම මේක චූටියට මේක බෙදලා තියෙනවා සාමාන්‍යයෙන් මිලිලීටර් 150ක් විතර තියෙනවා මේක සම්පූර්ණයෙන් පුරවන්න තව කොච්චර ඕනේද අහනවා එමනම් 400කින් 150ක් තියනවා නම් තව ඕනේ කීයද 250යි නේද මොනවාද මේ මිලිලීටර් හරිනේ right හරි එතකොට පුතේ ලීටර් මිලිලීටර් ගණන් ඔය අවුරුදු 4ේ කොච්චරයි තියෙන්නේ ඊට පස්සේ අපි බලමු මොනවාද තියෙන්නේ කියලා අන්න පුතේ 3 වෙනි පිටුවේ තියෙනවා 2021 23 වෙනි ගාන. හරි 2021 23 වෙනි ගාන තියෙනවා. අපි බලමු පොත් 424ක් පෙට්ටි 4කට සමානව අසුරන ලදී. එක් පෙට්ටියක අසුරන ලද පොත් සංඛ්‍යාව කීයද? හරි. right. 424ක් තියෙනවා කොම පොත්. එතකොට පුතේ පෙට්ටි 4කට ඇසිරෙවුවා නම් එක පෙට්ටියක ගාන බලන්න අපි මොකද කරන්නේ? මේක 4ෙන් බෙදන්න ඕනේ නේද? right. එතකොට කීයද බලමු අපි. හරි. 4 1 4යි නේද? එතකොට නෑ මේ දෙක ගත්තා ඈ මේ දෙක ගත්තා. එතකොට මේ දෙකට නෑ මේ 4 ගත්තම 24යි. අන්න 4 වරක් 6යි නේද? අන්න පුතේ එක පෙට්ටියකට කීය දෙන්නේ? 106යි. ඔක තමයි උත්තරේ. right. හරි අපි බලමු ඒ වගේ තව බෙදීම ගණන් අන්න. 2020 23 වෙනි ගාන තියෙනවා. හරි. අපිට කියනවා 416 4ෙන් බෙදූ විට පිළිතුර කුමක්ද? ඈ 416 අපි බෙදනවා 4ෙන් නේද? අන්න බලමු
හතර වරක් එක හතරයි මේක ගත්තා ඒකට නෑ මේ හය ගත්තම 16යි 16ට හතරයි නේද ඒතකොට උත්තරේ 104යි right එතකොට 2021 24 වෙනි ගාන තියෙනවා 2021 24 වෙනි ගාන ඒක මොකක්ද කියන්නේ මෙන්න මෙහෙම තියෙනවා පුතේ රවුම් මාක් මේක ඇතුලේ අඹගෙඩි තියෙනවා හොඳේ ඔන්න ඔහොම අඹගෙඩි තියෙනවා ඔක්කොම කීයක් තියෙනවද බලමු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16ක් තියෙනවා මෙන්න මේ වගේ අඹගෙඩි මේකේ 16ක් තියෙනවා අඹගෙඩි 16ක් තියෙනවා හරිනේ right රූපේ ඇති අඹගෙඩි ගොඩෙන් 4න් පංගු 3ක් අඹගෙඩි කීයද කියලා අහන 4න් පංගු 3ක් මේක 4ට බෙදන්න අන්න 16 බෙදුවම 4ට කීයද 4යි නේද ඒ 4න් පංගු 1ක් එතකොට ඒක 4න් පංගු 3ක් බලන්න නම් 4 වැඩි කරනවා අපි 3ෙන් නේද කීයද පුතේ 12යි නේද right බලමු කව ගණන් තියනවද කියලා ඒ වගේ බෙදීමේ ගණන් මෙන්න පුතේ 8 වෙනි පිටුවේ තියෙන 2019 27 වෙනි ගාන 2019 27 වෙනි ගාන තියෙනවා හරි මේකේ තියෙනවා කේක් 436ක් එක පෙට්ටියකට 4 බැගින් පෙට්ටිවල අසුරන ලදී කේක් අසුරන ලද පෙට්ටි ගණන කීයද කියලා අහනවා එහෙමනම් මොකද කරන්න ඕනේ අපි 436 කියන එක පෙට්ටි කීයකට දැම්මේ 4කට නේද බෙදන්න ඕනේ 4 වරක් 1 4යි 0යි මේ 3 ගත්තා 3ට නෑ අන්න 6 ගත්තා 4 වරක් 9 36 එහෙමනම් පෙට්ටි කීයද පුතේ 109 හරිනේ right මේ ටික ලියාගන්න බලන්න හරි නේද පුතේ ලියලා නේද තියන්නේ බල් හරි දැන් තව ගානක් තියෙනවා පුතේ 2018 20 වෙනි ගාන
හරි. මේක තියෙන්නේ මගේ ටියුට් එකේ නම් 9 වෙනි පිටුවේ. අභ්‍යාස පොත් 608ක් අභ්‍යාස පොත් තියනවලු 608ක්. අපිට කියනවා එක පෙට්ටියකට 6 බැගින් වෙනසේ පෙට්ටිවල ඇතිරි ඇසිරීමට අවශ්‍ය වේ. එක පෙට්ටිවල 6 බැගින් වෙනසේ කියන්නේ එක පෙට්ටියකට 6යි. පොත් 6 බැගින් ඇසිරීමට අවශ්‍ය වන පෙට්ටි ගණන කීයද? මොකද කරන්න ඕනේ? මේ 608 6න් බෙදමු. හරි. එතකොට පුතේ මෙතනදී අපිට විශේෂ දේ දැන් අපිට කියන්නේ 6 ගානේ අසුරණ ඒවා විතරයි. හොඳයි? අන්න රයිට්. අපි බලමු බෙදලා. 6 වරක් එක 6යි ඈ. මේකට නෑ බිංදුවයි. මේ 8 ගත්තා. අන්න 1යි 6යි ඉතිරි 2යි. මේ අන්න අපිට කියන්නේ පොත් 6 බැගින් ඇසිරීමට අවශ්‍ය වන පෙට්ටි ගන්න. එතකොට පුතේ උත්තරේ වෙන්නේ 101යි. මේකෙදි දෙකක් ඉතුරුනා කියලා 102 දාන්නේ නැහැ. හේතුව 6 ගානේ අසුරණ එකයි අපෙන් අහන්නේ දෙකක් අසුරණ එකක් හෝ නැත්තම් පොත් 608ම අසුරන්න ඕන කරන පෙට්ටි ගණන කියලා අහන්නේ නැහැ. අන්න දෙවනි එකේ අහනවා ප්‍රශ්න. එවිට පොත් කීයක් ඉතුරු වේද? අපිට ආව නේද පුතේ දෙකයි නේද ඉතුරු. Right. හරි. ලියා ගන්න බලන්න. පුතේ ඔයගලන්ට ලියා ගන්න වෙලා මදි නම් කියන්න. ඒ ඉවරයි. හරි. දැන් කියන පුතේ අපිට තියෙනවා දෙදාස් විස්සේ අපි ගමු 21 වෙනි ගාන. ඒ කියන්නේ 4 වෙනි පිටුව. හොඳේ. 2020 21 වෙනි ගාන. 21 වෙනි ගාන. Right. ඉදිරියෙන් දී ඇති රූපයෙන් 4න් 3ක් පැන්සලෙන් හෝ පෑනෙන් පාට කරන්න. Right. මෙන්න මෙහෙම රූපයක් දීලා තියෙනවා. මෙන්න මෙහෙම රූපයක් තියෙනවා. හරි. මේකේ මෙන්න මෙහෙම බෙදලා තියෙනවා. දැන් පුතේ අපිට කියනවා මේකේ 4න් 3ක් පාට කරන්න. අන්න 4න් 3යි. හැබැයි මේක බෙදලා තියෙන්නේ 4 ගණන නෙමෙයි 8කට. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. අපි දන්නවා 4න් 3 කියන එකට සමාන මොකක්ද 8න් නම් කීයද? මේක වැඩි කරොත් 2කින් මේකත් වැඩි කරන්න ඕනේ 2කින් නේද? එතකොට 8න් 6යි නේද? අන්න ඒවනම් අපි මේකේ කෑලි 6ක් පාට කරමු. මෙන්න මෙහෙම පාට කරමු. එතන පුතේ මේක මෙහෙම්ම මොන්නේ නැහැ. ඕගොල්ලන් මේ දෙක හිස් තියන්න ඕනේ කියලා එකක් නැහැ. මොනවා හරි දෙකක් හිස් තියලා හයක් පාට කරලා තිබ බලන්න හරි ඈ. මේ මෙහෙන් එකයි මෙහෙන් එකයි හරි
කොහොම හරි දෙකක් පාට නොකර තියෙන්න ඕන. හරි. Right. ඊළඟට බලමු 2021 25 වෙනි ගාන. එක පුතේ 21 නෙමේ 20. Right. 2021 25 වෙනි ගාන. රුපියල් 125ක අන්නාසි ගෙඩියක් සහ රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක් මිලදීගෙන රුපියල් 500ක නෝට්ටුවකින් මුදල් ගෙව විට ලැබෙන ඉතුරු මුදල්. ඔන්න පුතේ මෙතන පොඩි පැටලිල්ලක් තියෙනවා නේද? රුපියල් 125ක අන්නාසි ගෙඩියක් තියෙනවා. ඊළඟට කියනවා රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක්. මෙතනදී කියන්නේ රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක් කිව්වම පුතාලා හිතන්න කොමඩු ගෙඩි දෙකම 80ද එකක් 80ද? රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක්. මොකද හිතෙන්නේ? කොමඩු ගෙඩියක් 80. ඔව් පුතේ මම මෙතන කියන්නේ රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක් කිව්වම චුට්ටක් පැටලෙනවනේ. හිතා ගන්න බෑ අපිට දෙකම 80ද එකක් 80ද කියලා නේද? රයිට්. එහෙමනම් එකක් 80 වුණොත් මොකද වෙන්නේ? එක දුව කීයද? මේ ගෙඩි දෙකම 80 වුණොත් 5යි 0 දැම්ම එකක් ඉතුරුයි 2යි 205යි නේද? රයිට්. එහෙමනම් 500ක් දුන්නම ඉතුරු කීයද? 500ක් දීලා අපි 205ක් ගත්තා. එතකොට උත්තරේ 295යි නේද? හරිනේ පුතේ. Right. 295. එතකොට එකක් 80 වුණා නම් අන්න දෙක 160යි නේද? එහෙම වුණා නම් මේකේ ගාන 285. 285 වුණා නම් කීයද උත්තරේ? 10න් 5ක් 5යි 9න් 8ක් 1යි 2යි 215. හරිනේ. රයිට්. මෙන්න මේ පාර පුතේ මේ දෙකටම ලකුණු දීලා තිබුණා. හැබැයි මෙහෙම නෙමෙයි අපි තියෙන්න ඕනේ රුපියල් 295යි හරි. ඈ ඒ වගේ හරියට තියෙන්න ඕනේ. ඒ කියන්නේ එක්කෝ මෙහෙම දෙනවා නැත්තම් මෙන්න මෙහෙම. ඈ එහෙම නැත්තම් රුපියල් 295යි 7 නේ. ඔන්න ඕන ක්‍රමයකට ලකුණු දුන්නා. ඒ වගේම මේකෙත් මේකට සහ මේ උත්තරයේ කියන දෙකටම ලකුණු දෙනවා. හැබැයි 215 කියලා නිකන් තිබ්බට බෑ. මේක රුපියල් කියන එක සටහන් වෙන්න ඕනේ. ඈ රුපියල් 215. තේරෙනවා නේද? රයිට්. ඊළඟට පුතේ මේක මේ අකුරෙන් ලියලා තිබ්බනම් රුපියල් 295 215 කියලා ඒත් ලකුණු දුන්නා. මෙතන පොඩි පැටලිල්ලක් තියෙනවානේ. ඒ කියන්නේ රුපියල් 80ක කොමඩු ගෙඩි දෙකක්. දෙකම 80ද එකක් 80ද කියලා. අන්න ඒක නිසා ඒ දෙකටම ලකුණු දීලා තිබුණා ඒක. හරි. රයිට්. හරි. ඔක ලියා ගන්න බලන්න පුතේ. විවරණාම කියන්න පුතේ. ඉවරයි සර්.
Right. ඊළඟට තියෙනවා පුතේ 2020 24 වෙනි ගණන්. අපි බලමු මේක. පහත බිල්පත සම්පූර්ණ කරන්න කියලා තියෙනවා. Right. මේක අපි බලමු මේ බිල්පත මෙන්න මෙහෙම තියෙනවා. මෙන්න මෙහෙම තියෙනවා. Right. මේකේ තියෙනවා ද්‍රව්‍ය මිලදී ගත් ප්‍රමාණය ඊළඟට කිලෝග්‍රෑම් එකක මිල 1 kg මිල ඊළඟට වටිනාකම මේක බෙදලා තියෙනවා ආපහු දෙකකට රුපියල් 7 කියලා නේද මේකත් බෙදෙනවා රුපියල් 7 කියලා හරි right මේකේ තියෙනවා පුතේ හාල් ද්‍රව්‍යය හාල් ප්‍රමාණය 3 kg නේද කිලෝ 3යි රුපියල් 95යි 7.0යි රුපියල් 285යි 7.0යි හරිනේ ඊළඟට තියෙනවා පරිප්පු පරිප්පු 500යි ග්‍රෑම් ඊළඟට අපි හොයන්න ඕනේ මේක කීයද කියලා නේද? ආ මේකත් මේ මට අමතකලා ලිව්වේ එකක් හොයන්න තියෙන්නේ නේද? මෙතන තියෙනවා 87යි 50යි කියලා තියෙනවා. මුළු ගාණක් දීලා තියෙනවා පුතේ මුළු මුදල. මුදල දීලා තියෙනවා 372යි 7.50යි කියලා දීලා තියෙනවා. හරි දැන් අපි හොයන්න ඕනේ අන්න පුතේ ඉතින් අමාරු නෑ නේද කිලෝ 3ක් අරන් දෙනවා කිලෝ එකක් 95යි එහෙමනම් කිලෝ 3 හොයන්න මොකද කරන්නේ අපි 95 3ෙන් වැඩි කරනවා නේද 3 5 15න් 5 දැම්ම එකක් ඉතුරුයි 3 9 27යි 1යි 27යි නේද එතකොට කීය දෙන්නේ 285යි හරි ඊළඟට බලමු ඊළඟට ග්‍රෑම් 500ක් අන්න ග්‍රෑම් 500ක් පුතේ 87යි 50යි එහෙමනම් අපි හොයන්න ඕනේ කිලෝ එකක මිල නේද අන්න 87යි 50 දෙකෙන් වැඩි කරනවා නේද 0යි අසාර දෙක 10න් 0 දැම්ම එකක් ඉතුරු ඒක මේ පැත්තට ගෙනිච්චා නේද දෙවරක් හත 14 එකයි 15න් 5 දැම්මා එකක් ඉතුරුයි දෙවරක් හත 16යි 1යි 17යි එතකොට කීය දෙන්නේ උත්තරේ 175යි නේද හත නේ හරිනේ right ඊළඟට අපි බලමු අන්න 2021 නැත්තම් මේක ලියා ගන්න ඕක පුතේ.
ඉවරයි සර්. හරි 2021 26 වෙනි ගාන. හරි. 2021 26 වෙනි ගාන. හරි අපි බලමු මොකක්ද කියන්නේ. මීටර් 5ක් දිග රෙද්දකින් ඇඳුමක් මැසීම සඳහා මීටර් 2යි සෙන්ටිමීටර් 25ක ප්‍රමාණයක් කපා ඉවත් කළේ නම් ඉතුරු රෙදි ප්‍රමාණය. මේකෙත් අපි දැනගන්න ඕනේ පුතේ මීටරයක් කියන්නේ සෙන්ටිමීටර කීයද? 100යි නේද? 1000යි නෙමෙයි නේද? Right. 100යි. එහෙමනම් මීටර් 5ක් දිග රෙද්දක්. මීටර් 5ක් දිගයි කියන්නේ සෙන්ටිමීටර කීයද? 500යි නේද? මීටර් 2යි සෙන්ටිමීටර 25ක් කපලා අයින් කරනවා. මීටර් 2යි සෙන්ටිමීටර 25ක් කියන්නේ සෙන්ටිමීටර ගත්තොත් 225යි. 10න් 5ක් 5යි නේද? 9න් 2ක් 7යි. 4න් 2ක් 2යි. ඉතුරු වෙන්නේ කීයද? සෙන්ටිමීටර 275යි. ඒ කියන්නේ මීටර 2යි සෙන්ටිමීටර 75යි. හරිනේ. right. ඊළඟට පුතේ 2020 27 වෙනි ගාන. 2020 27 වෙනි ගාන. right. මේකේ කියනවා A නගරයේ ඉඳන් B නගරයට මේ A වල ඉඳන් B වලට දුර කොච්චරද? කිලෝමීටර් 5යි මීටර් 750යි. හරි. B සිට C නගරයට දුර. අන්න මෙතන ඉඳන් C නගරයට දුර. කොච්චර කිලෝමීටර් 7යි මීටර් 500යි. දැන් අපිට කියනවා A නගරයේ සිට B නගරය හරහා C නගරයට ඇති දුර. අන්න A වල ඉඳන් C වලට දුර. මොකද කරන්නේ? අපි දන්නවා කිලෝමීටරයක් කියන්නේ මීටර් 1000යි නේද? right. එහෙමනම් මොකද කරන්නේ? සම්පූර්ණ දුර හන්. එහෙමනම් අපි බලනවා 5යි 750 7යි 500යි එකතු කරමු. බිංදුවයි 5යි 12න් 2 දැම්මා එකක් ඉතුරුයි නේද? 7යි 5යි 12 එකයි 13යි. එහෙමනම් උත්තරේ 13යි කිලෝමීටර් 250යි මීටර්. ඔක තමයි උත්තරේ. හරිනේ. right. හරි. හරි. ඔය දෙක ලියා ගන්න පුතේ.
ඉවරයි සර්. ඉවරයි නේ. ඉවරයි සර්. අපුතේ ලයිට් ගියා චූටි වෙලාවක් ඉන්න තව පොඩ්ඩකින් ඉන්වර්ට් එකක් තියනවා දායිය විනාඩි දෙකක් විතරයි සුට්ටක් ඉන්න පුතේ විනාඩියක් හරි දැන් අපි බලමු 2020 26 වෙනි ගණන. හරි 2020 26 වෙනි ගණන. මල්ලක හාල් කිලෝ 2යි ග්‍රෑම් 350ක් තිබුණලු. මල්ලක හාල් තිබුණලු කිලෝ 2යි ග්‍රෑම් 350ක්. හරි. ඊට පස්සේ මොකද කියන්නේ? එයට තවත් හාල් කිලෝ 1යි ග්‍රෑම් 750ක් දැම්මලු. මේකට තවත් හාල් කිලෝ 1යි ග්‍රෑම් 750ක් දැම්මලු. රයිට්. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මල්ලේ ඇති හාල් වල බරහම. රයිට්. මෙතනදී අපි දන්නවා කිලෝ 1ක් කියන්නේ ග්‍රෑම් 1000යි නේද? හරි. දැන් මේ දෙක එකතු කරන්න ඕන. බිංදුවයි බිංදුවයි බිංදුවයි. 5යි 5යි 10යි බිංදුව දැම්ම එකක් ඉතුරුයි. 7යි 3යි 10යි 1යි 11යි. එක දැම්ම එකක් මේ පැත්තට යනවා. 2යි 1යි 3යි 1යි 4යි. කිලෝ 4යි ග්‍රෑම් 100යි නේද? Right. 2021 27 වෙනි ගාන. හරි. පරාදියක එක් තැටියකට අන්නාසි ගෙඩි ගෙඩියක් සහ ග්‍රෑම් 50ක පඩියක් දමා එහි බරට සමාන වීමට කිලෝ එකේ පඩියක් සහ ග්‍රෑම් 500ක පඩියක් අනිත් තැටියට දමන ලදී. අන්නාසි ගෙඩියේ බර. හරි. රයිට්. මෙන්න එක තැටියක් තියෙනවා. මෙන්න අනිත් තැටිය තියෙනවා. හරි. පළවෙනි තැටියට දානවලු ග්‍රෑම් 50කුයි අන්නාසි ගෙඩියකුයි. හරි. අන්නාසි ගෙඩියකුයි ගන්නවා. හරි. Alright. එතකොට අනිත් පැත්තට දානවලු කිලෝ 1කුයි ග්‍රෑම් 500කුයි. හරි. දැන් මොකද වෙන්නේ? දැන් පුතේ මේ පැත්තේ කිලෝ 1යි ග්‍රෑම් 500යි කියන්නේ මෙන්න මෙහෙම කිලෝ 1යි ග්‍රෑම් 500කුයි තියෙනවා. මේ පැත්තේ තියෙන අන්නාසි ගෙඩියයි ග්‍රෑම් 50. එහෙමනම් මේ අන්නාසි ගෙඩිය බර ගන්න අපි මේ ග්‍රෑම් 50 මේකෙන් අඩු කරන්න ඕනේ. ග්‍රෑම් 50ක් අඩු කරන්න. එතකොට කීය දෙන්නේ? 0.5යි 4යි නේද? 450යි ග්‍රෑම් කිලෝ එක හැමමම තියෙනවා. එහෙනම් අන්නාසි ගෙඩිය බර කොච්චරද? කිලෝ 1යි ගෑම් 450යි නේද? රයිට්. ලියා ගන්න බලන්න පුතේ මේක.
ඉවරයි සර්. ඉවරයි සර්. හරි පුතේ 2021 28 වෙනි ගාන. හරි. මේක තියෙන්නේ ඔරලෝසු මුහුණතේ දැක්වෙන වෙලාව ඉලක්කමෙන් ලියන්න කියලා. මෙන්න මෙහෙම තියනවා. 12 6 9 3 එතකොට 1 2 4 5 7 8 10 11 නේ. Right. මේකේ තියෙනවා පුතේ පැය කට්ට මෙන්න මෙහෙම තියෙනවා පැය කට්ට මෙන්න මෙහෙම තියෙනවා ඊළඟට විනාඩි කට්ට මෙහෙම තියෙනවා අන්න දැන් මේ වෙලාව ලියන්නලු කොහොමද පස්වරු කියලා අපිට දීලා තියෙනවා මොකද අපිට මේකෙන් හොයන්න බෑ පෙරවරුද පස්වරුද කියලා නේද පස්වරු කීයද 12 පහු වෙලා නම් එකට ඇවිල්ලා නැහැ නේද එතකොට අපි දන්නවා 12යි ඊළඟට කීයද මේ විනාඩි අපි ගන්න මේවා 5 10 15 20 25 30 35 ඔහොම නේද ගන්න. Right. එහෙමනම් පස්වරු 12යි 15යි නේද? හරිනේ 12යි 15යි. ඊළඟට තියෙනවා 2020 22 වෙනි ගාන. පැය 24 ඔරලෝසුවේ 13:30 ලෙස පෙන්වන වේලාව පැය 12 ඔරලෝසුවෙන් කීයද? අන්න පුතේ 13:30 කියන්නේ එතකොට මොකද අපි කරන්නේ? මේක 12ට වැඩි නම් අපි 12ක් අඩු කරා නම් හරි මේකෙන් නේද? ඇයි ඒ? 12න් පස්සේ වස්සරු වෙන්නේ නේද? අන්න එතකොට එනවා 1:30යි. එහෙමනම් පස්වරු 1:30යි. එතකොට මතක තියාගන්න මේව පයන්න ලිව්වත් හිතක් තිබ්බා වයන්න ලිව්වත් හිතක් තිබ්බා 1:30. මෙහෙම තමයි මේක ලියන්නේ. පස්වරු 1:30. හරි. Right. දැන් මේක ලියා ගන්න බලන්න. එක පස්වරු එක පසුවේ මිනිත්තු 30යි කියලා ලියලා තිබුණත් හරිද එනවා හරි. දෙදස් විසි එකේ 29 වෙනි ගාන. පුතාලට පේනව ඇති මේකේ ප්‍රස්ථාරයක් තියනවා. මෙන්න මෙහෙම තියනවා නේද? මේකේ තියනවා නේද? 1 2 3 4 5 6 7 8 ඉච්චරයි නේද තියෙන්නේ හරි
ඊළඟට පුතේ අඹ තියනවා මුලින්ම. ඊළඟට අන්නාසි පේර ගස් ලබු දෙලු මේවා තියෙනවා. එතකොට අපෙන් අහනවා මම ප්‍රස්තාරය ඔක්කොම අඳින්නේ නැහැ පුතාලට පේනවනේ නේද? Right. සිසුන් සමාන සංඛ්‍යාවක් කැමති පළතුරු වර්ග මොනවාද? අන්න අන්නාසි එකේ බලන්න. මෙන්න මේ පහ කියන සීමාවට නේද අන්නාසි එක ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මෙහෙම පහෙන් ඉවර. ඊළඟට දෙලුම් කියන එක බලන්න. ඒකත් මෙන්න මෙහෙම පහේ සීමාවට ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් මේ කියන්නේ මොකද්ද? මේකේ කියන්නේ පුතේ සිසුන් සංඛ්‍යාව. සිසුන් සංඛ්‍යාව. අන්නාසි කන්නත් කැමති පස් දෙනේ. දෙලුම් කන්නත් කැමති පස් දෙනේ. හරි. එහෙමනම් මේකට උත්තරේ වෙන්නේ අන්නාසි දෙලුම්. හරිනේ අන්නාසි දෙලුම්. ඔය දෙක තමයි. දෙවනි එක. ගස් ලබු වලට කැමති සිසුන් සංඛ්‍යාවට වඩා අඹ වලට කැමති සිසුන් සංඛ්‍යාව කොච්චරද කියලා අහනවා. අන්න පුතේ ගස් ලබු කියන එකේ ඔයගලන්ට බැලුවම පේනවා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ 3යි නේ. Right. එතකොට අඹ. අන්න අඹ කියන එකේ බැලුවම පේනවා මෙන්න මෙතෙන්ටම ඇවිල්ලා තියෙනවා. කීයද? 7යි. හරිනේ. එතකොට කී දෙනෙක් කැමතිද මේකට වැඩිය මේකට වැඩිය මේකට? 7 අඩු කිරීම 3 නේද? 4යි. හරිනේ. Right. ඊළඟට තියෙනවා පුතේ 2020 29 වෙනි ගාන. 29 වෙනි ගාන තියෙනවා. හරිනේ. Right. දැන් පුතාලා මේක ඇඳ ගන්නකො මොකද මට මේ ප්‍රස්තාරේ මෙන් දැගෙන ඊළඟ. දෙ මේවා කියලා දෙනවා මොන හරි තේරෙන්නේ නැත්නම් අහන්න ප්‍රශ්නයක් නැහැ. ඉවරයි සර්. හරි. මොකද මම සම්පූර්ණම ප්‍රශ්නේ මුල ඉඳන්ම බිඳුවේ ඉඳන්ම කරන්නේ නැහැ. එනකට පුතාලට බැරි නම් අහන්න කියලා දෙන්නම්. හරි. ඊළඟ එක 2020 29 නේද? පැයක් තුල මාර්ගයක ධාවනය වූ වාහන පිළිබඳ තොරතුරු පහත ප්‍රස්ථාරයේ දැක්වේ. හරිනේ වාහන සංඛ්‍යාව. හරි. ඊළඟට මෙතන තියෙනවා පළවෙනි එකේ බස් රථ, දෙවෙනි එකේ ස්ත්‍රී රෝද රථ, ඊළඟට යතුරු පැදි, ඊළඟට පා පැදි. හරිනේ. Right. අපි බලමු බස් රථ ගිහිල්ලා තියෙන්නේ පුතේ එකයි. ත්‍රී රෝද රථ ගිහිල්ලා තියෙනවා පහක්. ත්‍රී රෝද රථ මෙන්න මෙහෙම ගත්තම් පහක් ගිහිල්ලා තියෙනවා. මේවා ගිහිල්ලා තියෙන්නේ එකයි. යතුරු පැදි ගිහිල්ලා තියෙනවා හයක්. යතුරු පැදි ගිහිල්ලා තියෙනවා හයක්. හරි. Right. ඊළඟට පා පැදි ගිහිල්ලා තියෙන්නේ 3යි. පා පැදි ගිහිල්ලා තියෙන්නේ 3යි. Right. මාර්ගයේ ගමන් කරන ලද මුළු වාහන සංඛ්‍යාව කොච්චරද කියලා අහනවා. 1යි, 5යි, 6යි, 3යි. කීයද? අහනවා නේ. එකතු කරා. ඔච්චරයි ප්‍රශ්නේ. හරි. ඇඳ ගන්නවා. ඇඳ ගන්න කියන්නේ ලියා ගන්න විතරයි ප්‍රස්තාරයෙන් පුතාලට තියෙනවනේ පොතේ.
දැන් බලමු ඊළඟ එක. දෙදාස් විස්සේ විසි අට වෙනි එක. මේ වගේ මොකක් හරි එන්න පුළුවන් රූපෙහි දැක්වෙන ඝන වස්තුවේ නම. මෙන්න මේක මොකද පුතේ මේක? සිලින්ඩරය. සිලින්ඩරය නේද? සිලින්ඩර. රයිට්. තව මොනවද අහන්න පුළුවන් මේකේ? පුතා දැන් අහන්න පුළුවන් චතුස්තලය දන්නව නේද මෙන්න මේ වගේ. මේක මොකක්ද? චතුස්තලය. අහන්න පුළුවන්. ඊළඟට තව ඝනක අහන්න පුළුවන් මෙන්න මේ වගේ සමාන ඇති තියෙන එකක් තමයි ඝනකයක් කියන්නේ. මේ හැම පැත්තම සමානයි හොඳේ. මෙන්න මේ වගේ එකක්. මේක ඝනකය. ඊළඟට ඝනකාභයත් අහන්න පුළුවන් නේද මෙන්න මේ වගේ එකක්. හරි ගන්න කාබේ මෙන්න මේ ටික තමයි අහන්න පුළුවන්. හරි ලියා ගන්න බලන්න. තව ගෝලය අහන්නත් පුළුවන් නේද? ගෝලය නම් මට මේ මැඳලා රවුමක් නෙමේ. ඔයගොල්ලෝ දන්නවනේ ගෝලයක් නේ නේද? ඒක අහන්නත් පුළුවන් නේද පුතේ? ගෝලය ඒක බෝලයක් නේද? ලියා ගන්න බලන්න. හරි පුතේ මෙහෙමයි. දැන් ඕගොල්ලන්ට 2020-21 ගණන් ටික හරි අපි ලබන සතියේ කරමු. 2018-19 ටිකක් අවු ඉතුරු වෙලා තියෙනවා. එතකොට ලබන සතියෙන් ඒ ටික ඉවරයි. ඊට පස්සේ ඕගොල්ලන්ට ඕන නම් අපි පළවෙනි කොටසේ ප්‍රශ්න ටික සාකච්ඡා කරමු. හරි නේද පුතේ? හරි පුතේ එහෙනම් ආයුබෝවන්. ආයුබෝවන්. ආයුබෝවන් සර්. ආයුබෝවන් සර්. Thank you sir.